සොබා මාතාව nature. ඉහළ සංඛ්‍යාතයක ජීවත් වෙන මිනිස්සු අඳුනගන්න පුළුවන් තව විදිහක් තමයි එයාලා සොබා මාතාව. එහෙම නැත්නම් ස්වභාව ධර්මය. මේ nature එකත් එක්ක කරන ගනුදෙනුව පුදුම තරම් ඇල්මකින් ආසක්ත භාවයකින් කරන්න යනවා. මොකද එයාලට ස්වභාවික පරිසරයත් එක්ක නැත්නම් මේ ගහකොළත් එක්ක ඉන්නකොට පුදුම තරම් නිදහස් බවක් මේ වගේ අයට දැනෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඒ වගේම තමයි මානව සත්තු විතරක් නෙමෙයි තිරිසන් සත්තුන්ටත් මේ වගේ ඉහළ සංඛ්‍යාත පරාසයක ජීවත් වෙන මිනිස්සු අතර ඊටාම ආරක්ෂිත බවක් දැනෙනවා.